Lak Derana පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක් ශ්‍රී ලංකා පොජන පෙරමුණ පවතින ක්‍රමයේ වෙනසක් සිදුවිය යුතුයි පිළිගන්නා බව එම පක්ෂයේ වැඩබලන ජාතික සංවිධායක නාමල් රාජපක්ෂ මහතා පවසනවා. එක්ව නැගිටිමු කළුතරින් පටන් ගමු යන ජනරැලිය අමතමින් ඔහු මේ බව සඳහන් කළා. එහිදී ඔහු වැඩිදුරටත් සඳහන් කළේ කෝටාභය රාජපක්ෂ ජනාධිපතිවරයා බලයට ගෙන ඒමට දායක වූ තරුණ පරම්පරාව බලාපොරොත්තු ක්‍රම වෙනස සිදු කිරීමට නොහැකි වූ බවයි. එක්ව නැගිටිමු කළුතරින් පටන් ගමු යන මෙයින් ශ්‍රී ලංකා පොජන පෙරමුණ සංවිධානය කළ ජන රැලිය අද අටවනදා පෙරවරුවේ පැවැත්ුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතාගේ කළුතර දිස්ත්‍රික් සම්බන්ධීකරණ කාර්යාලයේදී. ඒ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රැලිය සඳහා අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාද සහභාගී වී සිටියා. රාජ්‍ය අමාත්‍යවරුන් වන ලොහාන් රත්වත්තේ, පියල් නිශාන්ත, සනත් නිශාන්ත, අනූප පැස්කුවෙල් සහ ශ්‍රී ලංකා පොජන පෙරමුණේ මහාලේකම් නීතිඥ සාකර කාර්යවසම් නාවල් රාජපක්ෂ, රෝහිත අබේගුණවර්ධන, පවිත්‍ර ආරච්චි, ජොන්ස්ටන් ප්‍රනාන්දු, ගාමිණි ලොකුගේ, සංජීව එදිරිමාන් යන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු පිරිසක්ද ඊටෙක් වී සිටියා. ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක් උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක් දෙරණ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා.